Good morning guys. මේ අපි lectures යනවා වගේ ඉන්නේ. 7:10 වෙලාව. සෑහෙන උදෙන් යනවාද? Lectures පටන් ගන්න 8ට. බලමු අද දවසේ මොකද වෙන්නේ කියලා. දැන් තියනවා guys අපි යාල. ඊට පස්සේ මෙතන තියෙනවා rail park. I'm going to go to the faculty. I'm going to go to the faculty. අනිත් අතර දෙනා නම් කුඩවල පිටිපස්සේ එනවා
යමු කණ්ඩ තැනක් හොයාගෙන. අපි කුඩයක් ගත්තා, අපි තෙමෙන්න ගත්තා සෑහෙන සුපිරි කුඩයක් ගත්තා. දෙයිය තෙමෙන්න තුය. අපි ආවා කැෆේ ද වයිප් එකට. පොඩි පළක් තියෙනවා. අපි දැන් කෑම කියනකන් ඉන්නවා. ගයිස් අපි කෑවා කාලා දැන් බෝඩිමට යන්න බස් එකක් හොයාගෙන යන ගමන් මෙතනින් දගෙනත් තියෙනවා සෑහෙන දුර. යම් මොකද වෙන්නේ කියලා බලමු. පස්සේ හම්බෙයිද බස් එක නැතුන ට්‍රේන් එක යන්නේ කියලා බලමු. මොනවයිද දන්නේ. ෆ්‍රී අයිටම් එකක් තියෙනවා මේක ගත්තාම ග්‍රින් එක ෆ්‍රීස් වෙනවා. බලමු අරගෙන බීලා මොකද වෙන්නේ කියලා. මුළු ඔළුවම ෆ්‍රීස් වෙලා යනවා. නයිස්. අපි ගියා ස්ටේෂන් එකට ට්‍රේන් එකක්වත් නැහැ. දැන් මේ යන ගමන් එකම එක බස් එකක් හම්බුණා. ඒකත් ගලහන්දිර යනවා කිව්වේ. ඒ බස් එකේ යන්න හදන්නේ එහෙනම් කට්ටියටම ජය වේවා.